හරි. මෙන්න තියෙනවා ෆියුචර් ට්‍රේඩින් දෙවනි කොටසේ. මම මීට කලින් දාපු වීඩියෝ එකේදී දාගත්ත ට්‍රේඩ් එක මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන්. මම මේ ට්‍රේඩ් එක දාලා තියෙන්නේ isolate කියන එක යටතේ. ඔන්න $0.01 ප්‍රොෆිට් වෙලා එක නැති වුණා. ඉතින් අපිට මෙන්න මෙතන close position කියන එක ටච් කරලා මේ ට්‍රේඩ් එක close කරගන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකෙන් පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ මේ වීඩියෝ දෙකෙන් පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ isolate සහ cross වල අතර වෙනස සහ අවදානම අඩු කරගන්න risk එක අඩු කරගන්නේ කොහොමද කියන දේවල් ගැන. මම ඊට කලින් දාපු වීඩියෝ එකේදී දැම්මා isolate ගැන සම්පූර්ණ පැහැදිලි කිරීමක් කරා. ඉතින් මේ ට්‍රේඩ් එකේදී මම මෙන්න මේක close කරලා දාලා cross ගැන සම්පූර්ණ පැහැදිලි කිරීමක් කරන්න තමයි යන්නේ. ඔන්න මේක මම මෙතනින් මේ විදිහට close කරලා දාන්න. ඔන්න දැන් මෙන්න මෙතන අපිට උඩදී බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම. isolate කියලා මෙතන තියෙනවා. මේක ටච් කරලා මං යනවා cross කියන එකට. මෙන්න cross කියන එකට ආවා. cross කියන එකට ආවට පස්සේ leverage එක මේ තියෙන්නේ leverage එක මම ඔන්න පොඩ්ඩක් අඩු කරගන්න. beginners ලා අනිවාර්යෙන්ම 12ට අඩු leverage එකකින් trade කරන්න එක මතක තියාගන්න. ඔන්න අඩු කරලා මම මෙන්න trade එකක් දාන්න යනවා $6ක. මේ coin එකකින්මයි දාන්නේ. $6ක trade එකක් දානවා මේක up වෙයි කියලා. ඉතින් මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් මේ බලන්න අපිට බලා ගන්න පුළුවන් liquid price එකක් මේකේ පෙන්වන්නේ නැහැ. liquid price එකක් පෙන්වන්නේ නැහැ. අපි cross වලින් trade එක දැම්මේ. ඒක නිසා liquid price එකක් පෙන්වන්නේ නැහැ. අන්න ඒකයි මේ cross වල තියෙන වෙනස. දැන් මම මේ කියන්නේ හැම cross margin එකකින්ම ඒ කියන්නේ හැම වෙලාවෙම cross එකෙන් දාන trade එකක මේ liquid price එකක් නැති වෙන්නේ නැහැ. නමුත් හැම එකක් ගොඩක් ඒ වගේ තියෙනවා. දැන් මේකේ නැති උනේ අපි පුංචි වොලියුම් එකකින් මේකට enter වෙච්ච නිසා. දැන් අඩුතරමේ risk එක මේකේ එකක්වත් නැහැනේ. ඉතින් ඒ වගේ වෙලාවට මේකේ liquid price එකක් පෙන්වන්නේ නැහැ. ඒක cross වල වාසියක්. ඒක තමයි මේකේ තියෙන ප්‍රධානම වාසිය තමයි මේ මුදල් ඔයාගේ ඒ කියන්නේ මාස 3ක කාලයක් මේක කැන්සල් නොවේ තියෙන එක. එතකොට අපිට ලොකු වෙලාවක් ඒ ට්‍රේඩ් එක අල්ලගෙන ඉන්න පුළුවන්. ඉතින් මේ බලන්න ඒක මේකේ ප්‍රධානම වාසියක්. මම මේ ට්‍රේඩ් එක ක්ලෝස් කරනවා. මේ ට්‍රේඩ් එක ක්ලෝස් කරලා ඔන්න නැවත දානවා මගේ තියෙන ඒ කියන්නේ මගේ ෆියුචර් වොලට් එකේ තියෙන ෆුල් කැපිටල් එක පාවිච්චි කරලා leverage එක මේ විදිහට තියෙදි full capital එක පාවිච්චි කරලා මම trade එකක් දානවා. ඔන්න full capital එක පාවිච්චි කරලා trade එකක් දැම්මම අන්න එතනදී liquidity price එකක් පෙන්නනවා. එතන liquid price එකක් පෙන්නනවා. ඒ පෙන්නන්නේ $41ක්. මේ පෙන්නන්නේ $41ක්. එතකොට මේ LTC coin එක වටිනකම මේ වෙද්දි $51යි. මෙන්න මේක $41ට වඩා අඩු වුණොත් විතරයි මේ ට්‍රේඩ් එක ක්ලෝස් වෙලා අපේ මුදල් නැති වෙලා යන්නේ. ඉතින් මේ බලන්න මේකෙත් අර වගේම තමයි. හැබැයි එක වෙනස්කමක් තියෙනවා. ඔයාට මාජින් ඇඩ් කරන්න බෑ. මම කලින් වීඩියෝ එකේ පෙන්නුවා මාජින් ඇඩ් කරාම මොකද්ද වෙන්නේ කියලා. මාජින් ඇඩ් කරාම liquidity price එක චුට්ට පල්ලෙහාට යනවා. ඒ කියන්නේ මේ මුදල් නැති වෙන්න තියෙන අවදානම අඩු වෙලා යනවා. ඉතින් මේකෙදිත් අපිට අර වගේම leverage එක මේ බලන්න leverage එක වැඩි කරන්න පුළුවන්. හරිද? leverage එක වැඩි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු මේකේ තියෙන වාසි අවාසි මොනවද කියලා. එතකොට දැන් isolate වලදී liquidity price එක හැදෙන්නේ අපි මේ trade එකට දාන මුදලට සාපේක්ෂව $6ක් දැම්මොත් ඒකට සාපේක්ෂව තමයි liquid price එක හැදෙන්නේ. දැන් ඔයාලා කලින් වීඩියෝ එකේ දැක්කා මම මේ coin එකෙන්ම liquid price එක $21කට අඩු කරලා පෙන්නුවා. ඉතින් මේකෙදි මේ liquid price එක හැදෙන්නේ අපි මේ trade එකට දාපු නැත්නම් අපේ future wallet එකේ තියෙන සම්පූර්ණ capital එකට අනුව තමයි මෙන්න මේ liquid price එක මේකේ නිර්මාණය වෙන්නේ. ඔයාට මේක liquid price එක අඩු කරන්න ඕන නම් ඔයා කරන්න ඕන මේ trade එකට සල්ලි දාන එක නෙවෙයි. future wallet එකට සල්ලි දාන එක තමයි මේකෙදි කරන්න ඕන. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි. අපේ spot wallet එකේ තියෙන balance එකක් මේ future කියන එකට දාලා ඔයාට පුළුවන් මේකේ liquidity එක වැඩි කරන්න ඕන. මම spot එකෙන් $3ක් මේකට දාලා පෙන්නන්නම්.
අපි බලමු මොකක්ද වෙන්නේ කියලා. මේ බලන්න මම මේක රීපෙෂ් කරා. රීපෙෂ් කරාට පස්සේ මම ස්පොට් එකේ තිබිච්ච ඩොලර් 3 මේකට ගත්තා. මෙන්න ඩොලර් 7ක් මෙතන පෙන්නනවා. මේ බලන්න ලික්විඩ් ප්‍රයිස් එක 41ක තිබිච්ච එක 37ට අඩු වුණා. ඉතින් මේකේ තියෙන ගැටලුව තමයි ඔයාගේ අතින් බැරි වෙලා හරි මේක පල්ලෙහාට ගියොත් මේ ට්‍රේඩ් එක ලොස් වුණොත් ඔයාට ක්‍රොස් එකේදී ලොස් වෙන්නේ ට්‍රේඩ් එකට දාපු මුදලම පමණක් නෙවෙයි මේ ෆියුචර් වොලට් එකේ තියෙන සම්පූර්ණ මුදලම ඔයාට නැති වෙලා යනවා. ඉතින් මේක ලොකු අවදානමක්. ක්‍රොස් වලින් හරියට දැනගෙන නැතුව ට්‍රේඩ් කරන එක. ඉතින් ආරම්භ කියන්නේ බිගිනර්ස්ලා මේකෙන් ට්‍රේඩ් කරන්න යන්න එපා. ට්‍රේඩ් කරන්න යනවා නම් අනිවාර්යයෙන්ම හොඳ ස්ටොප් ලොස් එකක් දාගෙන ට්‍රේඩ් කරන්න. ඉතින් අපි බලමු ස්ටොප් ලොස් එකක් දාගන්න මෙන්න මෙහෙමයි. මෙන්න මෙතන ස්ටොප් ලොස් කියන එකට ආවට පස්සේ මෙන්න මෙතන මේ තියෙන්නේ පොසිෂන් TPSL කියන එකට ඇවිල්ලා ඔයාලට ස්ටොප් ලොස් එක දාගන්න පුළුවන්. ටේක් ප්‍රොෆිට් එක මම දාගන්නම් මේ වෙද්දි ඩොලර් 51යි නේ මේ කොයින් එකේ වැලියු එක තිබුණේ. ඩොලර් 52ට ගියාම මේක ඔටෝමැටිකලි ක්ලෝස් වෙනවා. ඔන්න මම ට්‍රේඩ් එක දාගන්නවා. එතකොට මේක මට කොච්චර ප්‍රොෆිට් එකක් තියෙනවද කියලා මෙන්න මෙතන පෙන්නනවා. ඒ වගේම මේක ඩොලර් 48ට ගියොත් ඔටෝමැටිකලි ක්ලෝස් වෙන්න කියලා මම මෙන්න මෙතන ස්ටොප් ලොස් එකක් දාගන්නවා. එතකොට කොච්චර ගාණක් ලොස් වෙනවද කියලා මෙතන පෙන්නනවා. ඒ වගේම අපිට මේක percentage එකක් විදියට කරන්නත් පුළුවන්. මෙන්න මෙතන මේ ක්ලික් කරලා මේක percentage mark එක උඩ ටච් කරලා මෙතනට දැම්මොත් 150ක් කියලා මෙන්න ඔයා දාපු කැපිටල් එකෙන් 150ක් ලොස් වෙද්දී, ඒ කියන්නේ ෆියුචර් වොලට් එකේ තියෙන සම්පූර්ණ කැපිටල් එකකින් නෙවෙයි, ඔයා ට්‍රේඩ් එකට දාපු කැපිටල් එකෙන් 150ක් ලොස් වෙද්දී මේ ට්‍රේඩ් එක මේ විදිහට ක්ලෝස් වෙන්න හදන්න පුළුවන්. ඒ වගේමයි ටේක් ප්‍රොෆිට් එකෙත් ඒ විදිහට හදලා මේක කන්ෆර්ම් කරන්න පුළුවන්. කන්ෆර්ම් කරාට පස්සේ මෙන්න මෙතන පෙන්නනවා ඒ දාපු ටේක් ප්‍රොෆිට් එක සහ ස්ටොප් ලොස් එක. ඊට පස්සේ මෙන්න මෙතන මේක ක්ලික් කරලා අපිට මේක නැවත එඩිට් කරන්න පුළුවන්. මේ බලන්න නැවත එඩිට් කරන්න පුළුවන්. එඩිට් කරද්දි මෙන්න මෙහෙම කැන්සල් කරලා මෙන්න මෙතන තියෙන කැන්සල් එක උඩ ටච් කරලා අලුත් වැලියු එක ඔයා මේකට එකතු කරන්න ඕන. ඉතින් මම කරන දෙයක් තමයි අපි ට්‍රේඩ් එකක් දාලා එක ප්‍රොෆිට් වෙද්දී ස්ටොප් ලොස් එක උස්සන එක. ඒක කරන්නේ මෙහෙමයි. දැන් මේ බලන්න දැන් අපිට 0.011ක් ප්‍රොෆිට් වෙලානේ තියෙන්නේ. එතකොට මම යනවා මෙන්න මෙතෙන්ට මේකට ගිහිල්ලා ස්ටොප් ලොස් එක දාගන්නවා. බැරි වෙලා හරි මේ ට්‍රේඩ් එක පල්ලෙහාට ගියොත් ඩොලර් 5ක් ඉතුරු වෙන විදිහට අපිට ස්ටොප් ලොස් එක දාගන්න පුළුවන්. ඒ කියන්නේ දාගන්නවා දැන් මේ දැන් ප්‍රයිස් එක නැත්නම් දැන් කොයින් එක වැලියු එක 51යි 758යිනේ. මේක දාගන්නවා 51යි 750ට වගේ දාගත්තට පස්සේ මේ බලන්න 51යි 750ට වගේ දාගත්තට පස්සේ අපිට මේ ට්‍රේඩ් එක නිසා කොයිම වෙලාවකවත් පාඩුවක් වෙන්නේ නැහැ. කිසිම ලොස් එකක් වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි අප් වුණොත් 52ට අප් වුණොත් ඒ එන ප්‍රොෆිට් එක කොහොමත් එනවා. ඩවුන් වුණොත් මේක ඩවුන් වෙන්නේ 51යි 750ට පමණයි. එතෙන්දී ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා අපිට අර එන ප්‍රොෆිට් එකත් එක්ක. ඉතින් මේක ටික මේ කියන්නේ ප්‍රොෆිට් වෙද්දී කොයින් එකේ වැලියු එක ඉහළ යද්දී මේ ස්ටොප් ලොස් එක අපි ටික වැඩි කරගත්තාම බැරි වෙලා හරි මාකට් එක පල්ලෙහාට ආවත් අපිට මෙන්න මේ ස්ටොප් ලොස් එකේ පෙන්නන ප්‍රයිස් එක ඉතුරු වෙදි තමයි ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්නේ. ඉතින් මේ බලන්න දැන් මම වීඩියෝ දෙකකින් අරගෙන ආවා එක ළඟ අයිසොලේට් සහ ක්‍රොස් එක අතර වෙනස. මේ ගැන තව දේවල් ටිකක් තියෙනවා කතා කරන්න. මම තව වීඩියෝ එකකින් අරන් එන්නම් මේක දිග වැඩි වෙන නිසා. එහෙනම් වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා channel එක subscribe කරලා notification on කරලා තියාගත්තොත් ඔයාට ඉක්මනටම ඊගාවට දාන වීඩියෝ එකට සෙට් වෙන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. අපි ඊගාව වීඩියෝ එකකින් මුණ ගැහෙමු.